හායි ෆ්‍රෙන්ඩ්ස්, ලෝකෙටම දෙකක් ගහපු ලංකාවට එකක් තියෙන මෙන්න මේ වගේ ප්‍රීමියම් ක්වොලිටි ආකාරයේ මොකද්ද මේකට කියන්නේ, ලී කෑල්ලක්ද? නෑ නේ, ලී කෑල්ලක් නෙමෙයි. මෙන්න මේ වගේ ටේප් එකක් තිබෙනවා. ඒත් එක්ක ගැන කතා කරනවා. මෙන්න මෙතනින් රතු පාටට හුරු, තැඹිලි පාටට හුරු, රෝස පාටට හුරු බොත්තමක් දැක බලා ගන්නට පුළුවන්. ඒත් එක්කම මේ ගැන කතා කරනවා නම් ටියුබ් එක පටියක් යොදාගෙන හදපු මේවා එකක් තිබෙනවා. මොකද්ද මේ කියන්නේ, අල්ලා ගැනීමේ උපකරණයක්. ඒත් එක්කම බලා ගන්නට පුළුවන්. අපිට ඔන්න ඔය ආකාරයට ඔන්න දිගෑරීමේ හැකියාවක් තිබෙනවා. මේකෙන් අපිට සඳහන් කරන්න පුළුවන්, මේකෙන් අපිට තමන්ගේ පුරුෂ ලිංගය පවා අපිට මේකෙන් මැන ගැනීමේ හැකියාවක් තිබෙනවා. ඒත් එක්කම මේ පැත්ත ගැන කතා කරනවා නම් මේක ලොක් කිරීමට සහ අන්ලොක් කිරීමට මෙතනත් බටන් එකක් තිබෙනවා. හරියටම කිව්වොත් මගේ දැන් ඔළුව මනින්න යන්නේ. ඇත්ත වශයෙන්ම කියනවා නම් එතන ඉඳන් මෙන්න මේ හරියක් විතර තිබෙනවා. හරිද? තව මේක ගැන කතා කරනවා නම් මෙන්න මෙහෙම ටකරන් කෑල්ලක් යොදාගෙන තමයි මෙන්න මෙතන තිබෙන්නේ. ඉතින් ඔච්චර තමයි වීඩියෝ එක.